හායි හායි ඉතින් බොක්කලා සෙට් වෙමු. ඉතින් අදත් පිළිගන්නවා මනුස්ස YT YouTube channel එකට. ඉතින් අද ගෙනලා තියෙන ජූල් බූයා පාස් එක. ඉතින් අපි වීඩියෝ එකට යන්න කලින් දෙයක් කියන්න තියෙනවා. ඉතින් channel එක subscribe කරලා bell icon එක ඕල් කරලා තියාගන්න. ඉතින් අපි ගේන වීඩියෝ ළඟටම ගෙන්නව ගන්න. ඉතින් channel එකත් එක්ක ඉදිරියටම ඉතින් ඉන්නේ කියලා ඉතින් ආදරෙන් ඉතින් ඉල්ලා සිටිනවා. ඉතින් ඒත් එක්ක මේ තව දෙයක් කියන්න තියෙනවා. ඉතින් මං ටොප් අප් ස්ටෝර් එකක් පටන් ගෙන තියෙන්නේ. ඉතින් ඒ ටොප් අප් ස්ටෝර් එකටත් මේ සෙට් වෙන්න කියලා ඉතින් යාළුවෝ සෙට් එකටම කියනවා. ඉතින් අනිවාර්යෙන් ඉතින් ටොප් අප් ස්ටෝර් එකට සෙට් වෙන්න මං නම්බරේ දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකෙන්. ඉතින් අනිවාර්යෙන් ඒ පැත්තට සෙට් වෙන්න. ඉතින් ආයෙ කියන්නේ ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න අපි ගේන වීඩියෝ ළඟටම ගෙන්නවා ගන්න. ඉතින් අපි එහෙනම් ඉතින් වැඩි කතා නැතුව ඉතින් අපි වීඩියෝ එකට යන්. එහෙනම් ඉතින් වීඩියෝ එකෙන් සෙට් වෙමු. Соловья запев, свисточек, сок, березовый глоток. Тишины послушать волю, тропинки в лес густой. Поболтать с березкой вдоволь про него и про любовь. Матушка земля, белая береза. හරි ඉතින් යාළුවනේ ඔය විදිහට අපිට බලා ගන්න හැක් වෙන්නේ ජූලි බූයා පාස් එක. ඉතින් ජූලි බූයා පාස් එක ඉතිදැන් මම ඔය විදිහට බලා ගන්න හැක් වෙන ඉතින් මේ ෆීමේල් කැරක්ටර් එක. ඉතින් පහත් වුණාම පස්සේ ඉෆෙක්ට් එකකුත් යන විදිහට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් අපිට ඔය විදිහට බලා ගන්න පුළුවන් ලෙවල් 10 දී ලූට් බොක්ස් එකක් ඉතින් 10 මේ ලෙවල් 10 දී අපිට බලා ගන්න හැක් වෙනවා. ඉතින් ලෙවල් 20 දී කාඩ් එකක්ද බලා ගන්න හැක් වෙනවා. ඉතින් බූයා පාස් එක දැම්මොත් ඉතින් වෙහිකල් ස්කින් එකකුත් මේ ගන්න පුළුවන්. ඉතින් අපිට ඔය විදිහට මේ බලා ගන්න හැක් වෙනවා. ඉතින් අනිවාර්යයෙන් ඉතින් බූයා පාස් එක දාන්න ජෙම් ටිකක් ඉතින් ටොප් අප් කරගන්න මම අනිවාර්යයෙන් මට මැසේජ් එකක් දාන්න. ඉතින් මම විශ්වාසවන්තවම ටොප් අප් කරලා දෙනවා. ඉතින් අපිට ඔය විදිහට ග්‍රැනයිඩ් ස්කිල් එකක් බලා ගන්න හැක් වෙනවා. ඉතින් ඒකත් ඉතින් බූයා පාස් එක දාන අයට ඉතින් යාළුවනේ ඔය විදිහට A94 එකේ ගන් ස්කිල් එක ඉතින් අපිට ඔය ෆැමිලියට හම්බ වෙනවා. ඉතින් ඒක සුපිරියම තමයි. ඉතින් ලෙවල් 50 දී තමයි ඉතින් ඒක හම්බෙන්නේ. ඔය ඉතින් ලෙවල් 50 දී ඇවටාර් එක බූයා පාස් එක දාන එකත් නැති එක. ඉතින් ඔය විදිහට බූයා පාස් එක බලා ගන්න හැක් වෙනවා. ඉතින් ලෙවල් ඔය විදිහට අපිට බලා ගන්න හැක් වෙන. ඉතින් ලෙවල් 60 දී කඳු පිහියට ස්කිල් එකක් හම්බ වෙනවා. ඉතින් ලෙවල් 70 දී ඉතින් මූණට කණ්ණාඩි දෙයක් ඔය සන්ග්ලාස් දෙයක් හම්බ වෙනවා. ඉතින් ලෙවල් 70 දී ඉතින් බැක්පැක් ස්කිල් එකකුත් හම්බ වෙනවා මේ විදිහට. ඉතින් ඒක ලස්සනටම ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඔය විදිහට බලා ගන්න හැක් වෙන්නේ ජූලි බූයා පාස් එක. ලෙවල් 80 දී ඔය විදිහට ඉතින් යාළුවනේ ඔය විදිහට ලූට් ලෙවල් 80 දී ලූට් බොක්ස් එකකුත් ගන්න හැක් වෙනවා. ඉතින් අනිවාර්යෙන් ඉතින් ලෙවල් 90 දී ඉතින් සුපිරි ග්ලූ වෝල් ස්කින් එකකුත් ගන්න. ඉතින් ඔය විදිහට අපිට බලා ගන්න හැක් වෙනවා සුපිරිම සුපිරි ග්ලූ වෝල් ස්කින් එක. ඉතින් ලෙවල් 100 දී ඉතින් වෙනදා වගේම ඉතින් ඔය විදිහට බලා ගන්න හැක් වෙන ලෙවල් 100 දී මේ කැරක්ටර් එක ඉතින් ගන්න පුළුවන් යාළුවනේ. මේ ලෙවල් 100 දී ඉතින් බූයා පාස් එක දාන යාළුවන්ට. ඉතින් පහත් වෙද්දී ඒ වගේ ලස්සන ඉෆෙක්ට් එකකුත් යනවා. ඉතින් ඒකත් පට්ටම ගතියක් තමයි. ඉතින් ඒ පට්ටම ඉතින් අර විදිහට ඉතින් ලස්සන ඉෆෙක්ට් එකක් යනවා. අපිට ඉතින් ඔය විදිහට බලා ගන්න හැක් වෙන බූයා පාස් එකේ බූයා පාස් එක දැම්මොත් හම් වෙන. ඉතින් ඒ විදිහට බලා ගන්න හැක් වෙන බූයා පාස් එක දැම්මොත් හම් වෙන දේවල් ටික. ඉතින් ඔය විදිහට බූයා පාස් එකකින් අද වීඩියෝ එක ඉවර වෙනවා. ඉතින් කියන්න තියෙනවා ඉතින් අද මං කැම් එකෙන් බැක් කැම් එකෙන් ඉතින් වීඩියෝ එකක් දැම්මේ නෑ. අවුලක් නෑ. ඉතින් ඊළඟ වීඩියෝ එක මං කැම් එක දාලා දානවා. ඉතින් ඒත් ඉතින් දෙයක් කියන්න ඉතින් මම ටොප් ස්ටෝර් එක පටන් ගෙන තියෙන. ඉතින් ඒකට ටොප් කරගන්න ඕන කට්ටිය ඉතින් ටොප් කරගන්න සෙට් වෙන්න. ඉතින් විශ්වාසවන්තවම ටොප් කරලා දෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ටොප් ස්ටෝර් වල පැත්තට සෙට් වෙන්න කියලා කියනවා. ඉතින් වෙනදා වගේම ඉතින් ආයෙමත් කියන්න තියෙන ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. අපි කියන ඉතින් වීඩියෝ වල වකටම ගෙන්නව ගන්න. ඉතින් චැනල් එකකින් ඉතින් දිගටම රැඳී සිටින්න කියලා ඉතින් ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් අදට වීඩියෝ එකෙන් ගිහින් එන්න තමයි ඉතින් හිතුවේ. ඉතින් අදට ගිහින් එන්නම්. එහෙනම් good bye..